සිළු දෙනාටම සුබ දවසක් කියලා රෝයල් ටියුබ් අපි ප්‍රාර්ථනා කරනවා. අද අපි බලමු ඔයාලා කවුරුත් දන්න මේ සිගරට් කොහොමද හැදෙන්නේ කියලා. ඔයාලා අපි කවුරුත් දන්න මේ සිගරට් ඇත්තටම හදන්නේ ටොබැකෝ නැත්නම් දුම් කොළ වලින්. මේ සිගරට් වල විද්‍යාත්මක නාමය තමයි නිකොටිනා ටොබැකෝ. මේක සොලනේසියේ කොළයට අයිති ශාකයක්. මේ පේන්න තියෙන්නේ සිගරට් වගාවක්. මේ අස්වල් නෙලීමක් තමයි සිදු කරන්නේ. සාමාන්‍ය හෙක්ටයාරයකට බීජ ග්‍රෑම් 10 පමණ තමයි අවශ්‍ය වන්නේ. හෙක්ටයාරයක් වගා කරලා වෙලා දවස් 75 ප්‍රමාණයකින් අපිට අස්වැන්න මේ විදිහට නෙලාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් හෙක්ටයාරයකට කිලෝග්‍රෑම් 560ක් 785ක් අතර ප්‍රමාණයක් නෙලාගන්න පුළුවන්. මේ ආකාරයට තද කොළ පහයට හැරුණු කොළ නෙලා ගැනීම සිදු වුණාට පස්සේ ශ්‍රේණිවලට වෙන් කර ගන්න. ඒ කියන්නේ ප්‍රමාණය අනුව, පැහැය අනුව, හැඩය අනුව මේ විදිහට එක එක ශ්‍රේණිවලට වෙන් කර ගන්නවා. මෙලෙස පදන් කරගත්ත දුම් කොළ තත්ත්ව පරීක්ෂාවකට යොමු වෙනවා. වියලාගත් දුම් කොළ වල ජල ප්‍රතිශතය 24-32 අතර ප්‍රමාණයක් තිබිය යුතුයි. මේ ඔබ දකින්නේ තත්ත්ව පරීක්ෂාවකට භාජනය වෙන අයුරු. ඔබ තවමත් රෝයල් ටියුබ් අපගේ YouTube channel subscribe කරන මත නම් දැන්ම subscribe කරන්න. මේ තියෙන්නේ වියලාගත් දුම් කොළ රෝලින් නැත්නම් රෝල් කරන අවස්ථාවක්. මෙලෙස රෝල් කර එකිනෙකට බණ්ඩල් සාදා අසුරා ගැනීමක් සිදු කරනවා. ඉන් පසු මෙවැනි ඇසුරුමක ගබඩා කිරීම සිදු කරනවා. එම ඇසුරුම් සීල් කර මෙලෙස සිදු කරනවා.
ඇතැම් රටවල මේවද ජනප්‍රිය පාඩයක්. මේ දකින්නේ එලෙස සකසාගත් රෝල් නැත්තම් සිගරට් රෝල් ලේබල් කිරීමක්. මේ ආකාරයට පොලිතීන් ආවරණයකින් සීල් කර පාරිභෝගිකයා අතට සලස්වීමට කටයුතු සූදානම් කරනවා. මේ දකින්නේ අස්වැරු නෙලා ගන්න අවස්ථාවක්. මේ තියෙන විශාල වශයෙන් සිගරට් නිෂ්පාදනය කරන කර්මාන්ත ශාලාවක්. අපි බලමු මෙහි ක්‍රියාකාරීත්වය කෙසේද කියලා. මේව දකින්නේ එලෙස වෙන් කරගත් සිගරට් වීලීමෙන් පසු කුඩා කැබලි වලට කඩා ඉදිරි කටයුතු. මෙතින ඉතා තුනී ලෙස අම්බරාග දුම් කොළ. එලෙස අම්බරාගත් දුම් කොළ මේ ආකාරයේ නිමාවකින් යුක්තව මෙම යන්ත්‍ර මගින් සැකසීමක් සිදුවෙන. ඉන් පසු ෆිල්ට එක සවවීමක් සිදුවෙනවා යන්ත්‍රානුසාරයෙන්ම. දැකගන්න පුළුවන් මේ සියල්ල යන්ත්‍රානුසාරයෙන් තමයි සැකසෙන්නේ. ඉතා අඩු ශ්‍රමයකින් සහ වැඩි යන්ත්‍රානුසාරයෙන් සිදුවන්න. මෙලෙස සිගරට් සෑදීමද ඉතා සංකීර්ණ ක්‍රියාවලිය. තවමත් බාපෝ සබස්ක්‍රයිබ් කරනු මැති නම් දැන්ම සබස්ක්‍රයිබ් කරන්න. මේ තින අවසාන වශයෙන් සෑදනු සිගරට්. දැන් ඉතිරිව ඇත්තේ මෙය පෙට්ටිවල ඇසිරීම පමණයි.
සිගරට් අස්වැල් නෙලීමෙන් පසු සිදුවන සියලුම් ක්‍රියාවලිය 80%කටත් අධික ප්‍රමාණයක් සිදුවෙන්නේ යන්ත්‍රානුසාරවයි. මේ නිෂ්පාදනයේ සිගරට් ඇසිරීම සඳහා අවශ්‍ය වන පෙට්ටිය සැකසීමයි. මෙලෙස සකස් වුණු පෙට්ටියට යන්ත්‍රානුසාරයෙන්ම සිගරට් ඇසිරීම සිදුවේ. තවත් මෙවැනිම වීඩියෝවක් දැමූ සැනින් ඔබ වෙත ගෙනීම නැරඹීමට දැන්ම අපව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එකද ක්ලික් කරන්න. ස්තුතියි.